Hello guys, අදත් ඔයාලා සියලු දෙනාම පිළිගන්නවා රිච් මයින්ඩ් LK වලින් ගෙන අලුත්ම අලුත් වීඩියෝ එකකට. හ්ම්. අද බලමු අපි මොකක් පිළිබඳව කතා කරන්න පාඩම කියලා. අද මම කියලා දෙන්නේ ඔයගොල්ලෝ වැඩ කරන ඔයගොල්ලන්ගේ Picoworkers account එක නැත්නම් Sport Gigs account එක සස්පෙන්ඩ් වෙන්නේ නැතුව, කියන්නේ බැනට් නොවි කොහොමද ආරක්ෂිතව පවත්වා ගන්න කියලා තමයි අද මම කියලා දෙන්නේ. දැන් මේ channel එක අදම බලමු කට්ටිය බලයි. මොකද්ද මේ Picoworkers account එක කියන්නේ? මොකද්ද මේ හොත් ස්පෝර්ට් ගිග්ස් එකක් කියන්නේ මොකද්ද කියන එක. ඒ කට්ටිය මුලින්ම මේ channel එකට ඇවිල්ලා ඔය playlist එකට ගිහිල්ලා මේකේ playlist එකක් තියෙනවා Picoworkers earn money කියලා. මෙන්න මේ playlist එකේ වීඩියෝ ටිකක් තියෙනවා. ඒ ටික බලලා බලන්න. නැත්තම් ඒ කට්ටියට ඒක තේරෙන එකක් නැහැ. හරිද? මේක මුලින් ඉඳන් මේ playlist එකේ මම මුලින් ඉඳන් ඔයගලන්ට වීඩියෝ ගෙනහලා තියෙනවා. කොහොමද අපි Picoworkers account එකක් හරියට හදන්නේ? දැන් ගියාම කොහොමද අපි Picoworkers account එක කොහොමද අපි task එකක් හරියට complete කරන්නේ නිවැරදි ආකාරයට? ඒ වගේම මේ වීඩියෝස් වල ගෙනහලා තියෙනවා. Picoworkers account එක හදන හැටි නැත්නම් Sport Gigs account එකක් හදන හැටි step by step මේ වීඩියෝ සීරීස් එකේ මම ගෙනහලා තියෙනවා. හරිද? ඊට පස්සේ හරිය විදියට කොහොමද අපි එකකින් වැඩ කරන්නේ කියලා ටාස්ක් එකක් කරන ආකාරය මුල සිට අගටම step by step මේ වීඩියෝ එකෙනු ගෙනහලා තියෙනවා. ඒ වගේ තවත් මේ මැද තියෙනවා ඒ වගේ වීඩියෝස්. එහෙනම් අපි වැඩි කතා නැතුව අද වීඩියෝට යමු. අපේ channel එක subscribe කරන සියලු දෙනාම අපේ channel එක subscribe කරලා එකතු වෙන්න. හරිද? ඔන්න අපි අද වීඩියෝ එකෙන් යනවා. ඔන්න මම මගේ Sport Gigs account එකට ගියා. ඊට පස්සේ ඔයගොල්ලෝ මේ account එකට ගිහිල්ලා ඔයගොල්ලෝ යන්න ඕනේ මේකේ යටම තියෙනවා. හරිද? මේකේ යටම තියෙනවා මේ තියෙන්නේ terms of use කියලා තියෙනවා. ඒ කියන්නේ මේගොල්ලන්ගේ policies ටික වගේ තමයි. අපි අන්න ඒක ක්ලික් කරන්න ඕනේ. ඒක ක්ලික් කරාම අපි නේද පෙන්නනවා මේගොල්ලෝ පළවෙනියෙන් අපිට දීලා තියෙනවා. අපි ඉතින් කතා කරමු කොහොමද අපේ Picoworkers account එක සස්පෙන්ඩ් නැතුව. දැන් මේක තමයි. දැන් මේ වීඩියෝ එකෙන් මම කියන්නේ ඔයගොල්ලන්ගේ තියෙන Picoworkers account එක නැත්නම් Sport Gigs account එක සස්පෙන්ඩ් වෙන්නේ නැතුව ලයිෆ් ටයිම් කොහොමද යූස් කරන්න කියලා තමයි මේකෙන් මම කියලා දෙන්නේ. ගොඩක් කට්ටිය කියනවා මම දන්නෙත් නෑ මගේ account එක රෑ බලද්දි වැඩ කරා උදේ බලද්දි වැඩ කරන්නේ නෑ බැනඩ් වෙලා නැත්නම් සස්පෙන්ඩ් වෙලා ඔය කතා කියනවා. ඒ ගොඩක් දුරට වෙන්නේ අපි ඒතකොට දැන් ගොඩක් කට්ටිය සමහර කට්ටිය කියනවනේ Picoworkers එකෙන් අපේ account නිකන් සස්පෙන්ඩ් කරලා දානවා කියලා. එහෙම සීන් එකක් වෙන්නේ ගොඩක් වෙන්නේ අපේ නොදැනුවත්කමින් කරන වැරදි හින්දා තමයි මේ account suspend වෙන්න ගොඩක් බලපාන්නේ. හරිද? මේ නොදැනුවත්කමින් කරන පොඩි පොඩි වැරදි වලින් තමයි මේ account suspend වෙන්න වැඩි ඉඩ කඩක් තියෙන්නේ. අපි එහෙම පෙරම term of use වලට ආවා. සමහර කට්ටිය බලන්න කොහොමද මේක ආවේ කියලා. ඊළඟ බලමු ආයි පෙන්නන්නම්කෝ. මොකක් හරි දැන් අපි යටම යන්න බෑ. යටම යන්න අමාරුයි තමයි මේ refer එක ක්ලික් කරේ. දැන් මේ යටම තියෙන්නේ terms of use. මෙන්න මේක අපි ක්ලික් කරනවා. මේ ක්ලික් කරාම ඔයගොල්ලන්ට මෙතන කියනවා terms of use කියන්නේ ඒගොල්ලෝ අපිට මේක වැඩ කරන ආකාරය කියලා දීලා තියෙන policies ටිකක් වගේ තමයි ඒගොල්ලන්ගේ rules ටික. අයි කියන්නේ. ඔයගොල්ලෝ මුලින්ම අපිට කියනවා මේක ඔයගොල්ලෝ ගොඩක් නොදැනුවත්කමින් වෙන වැරද්දක්. හරිද? ඒ කියන්නේ අදාළ නැති word use කරන එක. හරිද? අදාළ නැහැ කියන්නේ දැන් ඔයගොල්ලෝ මොකක් හරි proof එකක් දෙනකොට proof එකට අදාළ නැතිව use කරොත් ඒ වගේ දෙයක් වෙනවා. හරිද? මෙතන තියෙන්නේ future වල කියලා බලන්න agreement එකේ මේගොල්ලෝ මේව දෙයක් කියලා තියෙනවා. මම පැහැදිලි කරලා දෙන්න ඉස්සරහට තව. හරිද? ඊට පස්සේ transaction තියෙනවා, fees තියෙනවා, personal ඒ වගේ තියෙනවා. මෙතන දැන් ඊට පස්සේ අපි යන් මේක ඔයගොල්ලෝ ගිහිල්ලා කියලා බලන්න මේක. ඔයගොල්ලන්ට මේක තේරුම් ගන්න පුළුවන්. ඊට මෙතන තියෙනවා. හරිද? හරිද? ඔයගොල්ලන්ට තේරුණාද? පළවෙනි එක තමයි අපි කිව්වේ අර අදාළ නැති දේවල් මේකට ඇතුළත් කරන්න එපා කියලා. දෙවෙනි වරද තමයි අපි යන්නේ group claims කියලා මේ තියෙන්නේ. ඒගොල්ලෝමයි කියලා තියෙන්නේ මේ තියෙන්නේ. group claims කියලා මේ තියෙන්නේ පේනවද මේ? group claims කියලා දාලා. ඒ කියන්නේ මේ කියලා බැලුවම ඔයාලට තේරුම් ගන්න පුළුවන්. ඒ කියන්නේ Picoworkers එකේ job තියෙන්නේ. එක එක job වල සමහර කට්ටිය අහන්න පුළුවන් දැන්. ඔයා මේවා share කරන්න එපා කියලා කියන්නේ. ඒ කියන්නේ job එකේ සමහර job වල code තියෙනවනේ. ඒ code එක ඔයා share කරන්න එපා කියලා කියන්නේ. code එක දැන් මේ වීඩියෝ එකේ දැන් වීඩියෝ එකක් බලනවා නම් ඒ වීඩියෝ එකේ අහනවනේ
කී පාරක් මේ සබ්ස්ක්‍රයිබ් කියන වචනේ වැදුනද කියලා. ඒ වගේ ඒවා ඔයා වෙනම ගෲප් හදාගෙන ඔයා ප්‍රයිවට් ගෲප් හදාගෙන එහෙම ෂෙයා කරන්න එපා කියලා කියන්නේ. ඒ කියන්නේ ඔයා ගෲප් පොඩක් ඉහළට ගිහිල්ලා ඒක පිකෝවර්කර්ස් එකට ඒක මාට් වුණොත් කෙලිම ගිහුවොත් එහෙම වුණොත් ඔයාගේ account නැති වෙන්න ඉඩකඩ තියෙනවා. පොඩි පොඩි යාළුවෝ දෙන්න තුන් දෙනෙක් අතර නෙමෙයි. ඒ කියන්නේ සාමාන්‍ය පබ්ලික් ගෲප් විදියට තියෙන දැන් පිකෝවර්කර්ස් ගෲප් තියෙන Facebook එකේ තියෙනවා මේවයි තියෙනවා. එහෙම හදා Facebook එකේ වගේ දෙයක් දාගෙන කරොත් අනිවාර්යෙන් පිකෝවර්කර්ස් වලට ඒක ඉන්ෆෝම් වෙනවා. අන්න ඒකින්ද ඒ වගේ දේවල් කරන්න එපා කියලා කියන්නේ. හරිද? හරිද? ගෲප් ක්ලේම්ස් කියන්නේ අන්න ඒ වගේ දේවල්. ඒකින්ද ඒ වගේ දේවල් අපි Facebook මේ මොනවාද ගෲප් හදාගෙන ඒ වගේ උත්තර ෂෙයා කරන්න එපා. වෙනමුත් කොහොමද උත්තර කියන දේ ෂෙයා කරන්න එපා. උත්තර ෂෙයා කරොත් ඒක පොඩ්ඩක් ඒගොල්ලන්ට අහු වෙන්න ඉඩකඩ තියෙනවා. හරිද? ඊට පස්සේ අපි බලමු තුන්වෙනි එක. ස්පෑම් ප්‍රූෆ්. ස්පෑම් ප්‍රූෆ් කියන්නේ හරිද? ඔයගොල්ලෝ වැඩ කරන්නේ. ඔයගොල්ලෝ වැඩ කරනකොට තියෙන මේ ඒ කියන්නේ ඔයගොල්ලෝ ප්‍රූෆ් හරියට දෙන්නේ නැති ඒවා. උදාහරණයක් වශයෙන් අපි ජොබ් එකකට යමුකෝ. මොනවා ජොබ් එකකට යනවා. ජොබ් එකකට ගියාම මේකට යමුකෝ අපි. ඊය ප්‍රොමෝට් මෙන්න මේකටම යනවා. මේකට ගියාම මේ කියනව නේද? මේ තියෙන අපිට මේ කියන්නේ මේ විදිහට කරන්න කියලා අපිට මේ ඉන්ස්ට්‍රක්ෂන් ටික දීලා තියෙන්නේ. මේ ඉන්ස්ට්‍රක්ෂන් අනුව කරන්න. එහෙම නැතුව මෙතන අපිට ප්‍රූෆ් වැරදියට දුන්නොත් අපේ account suspend ඉඩකට තියෙනවා. බැනට් වෙන්න ඉඩකට තියෙනවා. ඒකින්ද ප්‍රූෆ් වැරදියට දෙන්න එපා. ප්‍රූෆ් හරියට දීලා හරි විදිහට මේ වැඩි කරන්න ඕනේ. හරිද? ස්පෑම් ප්‍රූෆ් කියන්නේ ඒක. නිවැරදි ආකාරයට ප්‍රූෆ් දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලෝ ඔහොමම යන්න මෙතන. ආයෙත් මේවා මෙතනින් යන්නම්කෝ. මේ finish task වලින් ගියොත් ලේසි. ඒකට ගිහිල්ලා මෙතන FAQ කියලා. FAQ එකට FAQ එකට ගියාම ඔයගලන්ට පෙන්නනවා. ඒකෙත් ඒ වගේ දේවල් තමයි. එම්ප්ලොයිලා හොයාගන්න දේ workersලා ඒ විදිහට තියෙන. ඒකෙත් මෙහෙම ඇට් ඇවිල්ලා ඒකෙත් මෙහෙම තියෙන එකක්. මෙතින් why are you multiple account serious violation? ඒ කියන්නේ multiple account හදන්න එපා. ඒ කියන්නේ මොකද්ද? multiple account එකම device එකකින් account දෙකකින් run කරන්න එපා කියලා කියන්නේ. ඒ කියන්නේ උදාහරණයක් වශයෙන් දැන් ඔයා හිතන්න ඔයා ඔයාට PC එකක් තියෙනවා. PC එකකින් එකම connection එක use කරලා account දෙකක් කරොත් ඔයාගේ account දෙකටම පුදු සරණයක් ගන්නවා. හරිද? එහෙනම් ඒ විදිහට කරන්න එපා. ඒකින්ද එක PC එකකින් එක Wi-Fi connection එකකින් එක account එක කරන්න පුළුවන්. ෆෝන් එකකින් කරනවා නම් ෆෝන් එකට වෙනම Wi-Fi connection එකක් දීලා PC එකට වෙනම Wi-Fi connection එකක් දීලා කරනකොට අවුලක් යන්නේ නැහැ. එහෙම නැතුව එකම device එකම device එකෙන් හරි එකම Wi-Fi connection එකකින් හරි කරොත් තමයි ඒගොල්ලන්ගේ multiple account වලට අහු වෙනවා. එහෙම වුණොත් අපේ account ගැලින් බැනට් කරලා දානවා. සමහරට එක අපි කරගෙන යන්න පුළුවන් කරගෙන යන්න මුල දෙන්නේ නැහැ. හැබැයි අපි ඉල්ල withdraw එකක් ගන්නකොට කෙලින්ම අහු වෙනවා. ඊට පස්සේ ඕගොල්ලන්ට කියනවා ඔයගොල්ලෝ මේ multiple account හදලා තියෙනවා. ඒකෙන්ද එක account එකක් delete කරන ඒවා කියනවා සමහරට withdraw දෙන්නෙත් නැහැ. ඒකෙන්ද ඒ වගේ වැඩ කරන්න යන්න එපා. ෆෝකස් එකට අපිට සෙල්ලම් කරන්න බෑ ඒකට එක්ක. ඒගොල්ලන්ට ඒ secret අහු වෙනවා. ඒකෙන්ද multiple account කවුරුත් run කරන්න එපා. එහෙනම් තමන්ගේ device එකකින් එක connection එකකින් විතරක් account එක කරගෙන යන්න. account දෙකක් කරනවා device දෙකකින් කරන්න යනවා. හරිද? ඊපස්සේ ඊළඟ එක exclude country. exclude country කියන්නේ ශ්‍රී ලංකාවට අදාළ නැති ඒවා. අපි දැන් එකක් කරමු. exclude country කියන්නේ මෙන්න මේ වගේ ඒවා. මේක පෙන්වන්නේ නැහැ. මම පෙන්න එකට යන්නම්කෝ. මේක අපිට එහෙම දැන් පෙන්වන්නේ නැහැ. අපි යනවා. අපි නිකන් බලමුකෝ මේ ජොබ් එකට ගිහිල්ලා. මේකෙත් පෙන්වන්නේ නැහැ. මේක වල බලමු මොකද වෙන්නේ කියලා. මේකටවත් ගිහිල්ලා. මේ ජොබ් එකට ගියහම මේකේ පෙන්වනවා මොකද්ද? මේකේ පෙන්වන්නේ exclude කරන country මොකද්ද? මොරොක්කෝ විතරයි. මේ විතරයි කරන්න බැරි ඉතුරු ඒවාට කරන්න පුළුවන්. අන්න ඒ තමයි exclude country කියන්නේ. මේ exclude country වල ඔයගොල්ලෝ බලන්න ඕනේ exclude country වල ශ්‍රී ලංකන් තියෙනවා නම් කරන්න බෑ. exclude කියන්නේ කරන්න බැරි. ඒ කියන්නේ වහලා තියෙන රටවල් තමයි exclude කියන්නේ. මේ exclude country වල ශ්‍රී ලංකන් තියෙන ඒවා කරන්න යන්න එපා. අමතක මොකුත් නැතිව කරාට කමක් නැහැ. ශ්‍රී ලංකන් තියෙනවා කරන්න යන්න එපා. හරිද? exclude country ශ්‍රී ලංකන් කියන්නේ ඔයාට අදාළ නැති ජොබ් එකක් ඔයා කරනවා වගේ නේ. ඔයාට ජොබ් එක දීලා නැහැ. හැබැයි ඔයාට try කරලා. අන්න ඒකත් පොඩි ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. ඒකින්ද පොඩ්ඩක් exclude country ගැන බලන්න. මෙතන ශ්‍රී ලංකන් තියෙන ඒවා කරන්න යන්න එපා බැරි වෙලාව. ඊට පස්සේ අපි ඊළඟට. ඊළඟේ තමයි ආයි දැන් මේක මෙතනත් කියනවනේ. මෙතනම කියනවා මේ දින අරගෙන පැහැදිලි කරලා දෙන්නම් කිව්වයි. spam word fake proof.
ස්පෑම් වර්ඩ් කියන්නේ ඔයා සාමාන්‍යයෙන් ඔයා රිප්ලයි එකක් දෙනකොට ඔයා ආන්සර් එකක් දෙනකොට මේ වගේ වචන තනියෙන් යූස් කරන්න එපා. මෙදින් we us මේවා තනියෙන් යූස් කරන්න එපා. හරිද? මේ වගේ වචන තනියෙන් යූස් කරොත් ඔයාගේ account එකට රිස්ක් එකක් තියෙනවා. ඒකින්ද මේ වගේ වචන දෙනකොට බලලා දෙන්න ඕනේ. දැන් thank you කියන වචනේ එහෙම තිබ්බ මේක එක වෙලාවකට. ඒක තනියෙන් යූස් කරන්න බෑ. වචනයක් එක්ක අවුලක් නැහැ. තනියෙන් යූස් කරන්න එපා. මේගොල්ලෝනේ කියලා දෙන්නේ. මේ කන්ඩිෂන් ටික. හරිද? ඒ කියන්නේ ඒකෙන් උනේ ඒක තව තමයි කිව්වේ. හරිද? ඉතින් ඊළඟ එක අපි දන්නේ නැතිව කරන්න යන හොඳ නෑ. දැන් අපි උදාහරණයක් වශයෙන් මේ බලමු. දැන් ගොඩක් කට්ටිය කියනවා දැන් මේක මේ 1.800ක් ගෙවනවා. හොඳ ගාණක් ගෙවනවා මේක. කතා පැත්තේ. මේ ජොබ් එක අපිට කරන්න අමාරුයි. මේ ජොබ් එකට කියලා බලමු. මේ ජොබ් එකට ගියාම මේකේ තියෙන විදිහට තියෙන PDF දෙන්න මේ ලේසි විදිහට තියෙන්නේ. ලේසි විදිහට තිබ්බට මේ වැඩේ අමාරුයි. ඇත්ත කතාව. ඒ කියන්නේ මේගොල්ලෝ අපෙන් ආන්සර්ස් ලේසි විදිහට අහලා තිබ්බට මේක ඇතුළට ගියාම ගොඩක් වෙලාවට මේ ඔෆර් කම්ප්ලීට් කරන ඒවා ඇතුළට ගියාම අපෙන් ගොඩක් බොහෝ දුරට ඔෆර් එකක් කම්ප්ලීට් කරන්න කියනවා. ඒ ඔෆර් එක කම්ප්ලීට් කරන්න අපිට බෑ. අපි කම්ප්ලීට් කරනවා අපිට VPN එකක් යූස් කරලා හරි මොකක් හරි කරලා කරන්න වෙනවා. අපි VPN එක යූස් කරලා අපිට සාමාන්‍යයෙන් දවස් දෙකක් තුනක් කරගන්න පුළුවන්. හැබැයි ඊට පස්සේ අපේ account එක කෙලින්ම බැලන්ට් වෙනවා. ඒ හොයාගන්නවත් නැති වෙනවා. ඒ කියන්නේ පේමන්ට් එකම ගන්නම බැරි වෙනවා. කිසිම තේරුමක් නැති මේ account එක අපිට නැති වෙනවනේ. ඒකින්ද ඒ වගේ දේවල් කරන්න යන්න එපා. ඔයා මේකේ හරියට දන්න දේවල් විතරක් කරන්න ජොබ් විතරක්. නැත්තම් ඉතින් අර වැඩි තණ්හාවට ගිහිල්ලා අන්තිමට තියෙන ටිකත් නැති කරගන්න තමයි වෙන්නේ. හරිද? අපි බලන්න ඕනේ තව දෙයක් තමයි. දැන් මේ ජොබ් එකට ගියාම අපි බලන්න ඕනේ. අපි බලන්න ඕනේ මෙයාගේ එම්ප්ලොයර් ඩීටේල්ස් බලන්න. මෙතන ගිහිල්ලා ඔයාලට එම්ප්ලොයර්ගේ ඩීටේල්ස් බලා ගන්න පුළුවන්. දැන් මේ එම්ප්ලොයර්ගේ ඩීටේල්ස් බලනකොට මොනවද කියලා වැඩ කරන්නේ? වැඩ කරන්න මෙයා සාමාන්‍යයෙන් මෙයා අලුතෙන් ජොබ් ගන්න කෙනෙක් තු ලෙවල් බිඳුවේ මේ කියලා කෙනෙක් මෙයා. ඉතින් මේ ජොබ් කරලා වැඩක් නැහැ එහෙම බලනකොට. නැක්ක සැටිස්ෆයි මොකවත් දැනට නැහැ මෙයා. පේනවද? අන්න ඒකින්ද. ඒකින්ද ඔෆර් කම්ප්ලීට් කරන ජොබ් ගොඩක් ඒවා තියෙනවා ස්පෑම් මේවා තියෙනවා. හරි ඒවා තියෙනවා. නෑ කියන්නේ. හැබැයි ඉතින් අපි හරියට මේ එම්ප්ලොයර් බලලා හරි විදිහට දන්නවනම් විතරක් කරන්න ඕනේ. තේරුණාද? අන්න ඒ විදිහට තමයි ඒක අපි කරන්න ඕනේ. මේ පේනවනේ. මෙයාගේ වගේ ජොබ් හොඳයි. නේ? මෙයාගේ ටාස්ක් ස්පොන්සර් 85ක් කරනවා සැටිස්ෆයි කරලා දෙනවා 1576ක්. not satisfy කරලා දෙන්නේ 9යි. ඒකින්ද අවුලක් නැහැ. ඒකින්ද මේ එම්ප්ලොයර් හොඳයි. මොකද ඉතින් චුන්බ්‍රා එම්ප්ලොයර් හොඳයි. මෙන්න ඔය එකක බලලා කරන්න ඕනේ. මේ අපි ජොබ් එකක් කරනකොට දැන් සාමාන්‍ය ලෙවල් 9 මේ ඉස්සෙල්ලාගෙන. ඉස්සෙල්ලා බැලුවේ කට්ටිය දැන් දැක්කනේ දෙන්නම. දෙන්නම එකක්වත් දාලා නැහැ. අලුත්ම කට්ටිය. ඒක කට්ටියගේ වැඩක් නැහැ කළා. ඉතින් මේ වගේ පොඩ්ඩක් බලලා අපි කරන්න ඕනේ. මේක කරන්න නිකන් නෙමෙයිනේ කීයක් හරි හොයාගන්නනේ. කීයක් හරි හොයාගන්න කරනවා අපි ඉතින් හරි සෙලා කෙනෙක් කියන කරන්න ඕනේ. ෆේක් කෙනෙක් කළා වැඩක් නැහැ නේ. අන්න ඒකයි. ඊපස්සේ ඊළඟ පියවර තමයි ඒක. මේ විශේෂයෙන් මේ උපටාක්ෂන් කරන්න එපා ලොකුවට. උපටාක්ෂ අපිට කරන්න බෑ ගොඩක් ඒවා. ගොඩක් කට්ටිය හදනවා කොහොමද අපි උපටාක්ෂයක් කරන්න කියලා මෙච්චර ගාණක් ගෙවන හින්දා කරන්න පුළුවන්ද කියලා. කරන්න අමාරුයි සමහර ඒවා කරන්න පුළුවන් කරන්න බෑ කියන්නේ අපෙන් ඔෆර් එකකින් මේ අපිට ඔෆර් එකක් කම්ප්ලීට් කරනවා. ඒ ඔෆර් එක කම්ප්ලීට් කරන අපිට ශ්‍රී ලංකන් ඉඳලා ඔෆර් එක කම්ප්ලීට් කරන්න බෑ. ඒකට VPN ඉන්ස්ටෝල් කරලා කරේ ගමන් අපේ account එකට බඩුම තමයි පුතා. අන්න ඒකයි වැඩේ. ඒ හින්දා ඒවා කරන්න යන්න එපා. අපි පුළුවන් ටික මේ විදිහට කරගෙන ඉමු. මම අද ඔයගලන්ට මේ වීඩියෝ එකෙන් සම්පූර්ණ පැහැදිලි කරලා කොහොමද අපි Picoworkers account එකක් ලයිෆ් ටයිම් ආරක්ෂා කරන්න කියලා. මම තේරුණාද ඒක? කියන්නේ අපේ Picoworkers account එක ලයිෆ් ටයිම් අපි හරි විදිහට කරගෙන ගිහින් අපි ආරක්ෂා කරගෙන වැඩ කරන්නේ කොහොමද කියලා තමයි මම කියලා දුන්නේ. මොකද පළවෙනි එක ආයෙම පොඩක් කෙටියෙන් කියන්න ඕන නම් පළවෙනි නොදුනත් කමෙන්ට් කරන වැරද්දක් තමයි අපි මේ වගේ අර ස්පෑම් වර්ඩ්ස් භාවිතා කරන්න ඕන හොඳ නැහැ. ඒ ගෲප් ක්ලේම්ස් මම කිව්වා කට්ටියකට ෂෙයා කරන්න ආන්සර්ස් ෂෙයා කරන්න යන්න එපා. ඊට පස්සේ ස්පෑම් ප්‍රූෆ් වැරදි ප්‍රූෆ් දෙන්න එපා. ස්පෑම් ප්‍රූෆ් කියන්නේ ඒවා ඔයාලා දන්න දේවල් විතරක් හරි විදිහට කරන්න. ඊට පස්සේ FAQ වල තියෙන මල්ටිපල් account මේකේ මල්ටිපල් account එකම device එකේ account දෙක තුන හදන්න යන්න එපා. එකම කනෙක්ෂන් එකේ account දෙක තුන රන් කරන්න එපා. ඒ වගේම ලංකාවට exclude ඒවා කරන්න එපා. ඊට පස්සේ අපි එම්ප්ලොයර් උඩ ක්ලික් කරලා මේ වගේ satisfy employees කෙනෙක්ගේ වැඩක් කරන එක තමයි හොඳම. අන්න ඒ විදිහට තමයි අපි අපේ Picoworkers account එක හරි විදිහට ආරක්ෂා කරගෙන ඉස්සරහට ටික් කරගෙන යන්නේ. මම හිතනවා අද කියලා දුන්න වීඩියෝ එක ඔයගලන්ට
හොඳට පැහැදිලි වුණා කියලා ඔයගොල්ලෝ මේ වීඩියෝ එක ගැන හිතන දේ පහලින් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම අපේ channel එකට ගිහිල්ලා Picoworkers ගැන දන්නේ නැති කට්ටිය මුලින් ඉඳන් Picoworkers account එකක් හදලා ඒ විදිහට ටික් කරන්න. මේ two step verification එක දාගෙන ඒ විදිහට ටික් කරන්න. තා මොනවා හරි ඔයගොල්ලන්ට Picoworkers ගැන ඕනි වීඩියෝ තියෙනවා නම් මේ අපිට රික්වෙස්ට් කරන්න. අපි ඒකට වීඩියෝ එකක් ළඟදිම ගේන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් අදට අපි ගිහින් බලුවේ අපේ වීඩියෝ හොඳයි කියලා දෙනවා පාලින් කමෙන්ට් එකක් දාලා තව කෙනෙකුට බලන්න යාළුවෙකුට බලන්න අපේ වීඩියෝ ෂෙයා කරන්න. මේ channel එක subscribe කරලා නැති සියලු දෙනාම අපේ channel එක subscribe කරලා bell icon එක click කරලා තියන්න. අපේ වීඩියෝ එකක් දැම්මේ සැනින් ඔයගොල්ලෝ ළඟටම වීඩියෝ එක ගෙන ගන්න පුළුවන්. එහෙනම් ඔයගොල්ලෝ ඔක්කොම සූදානම්. good luck.